සුබ දවසක් ඔයාලා හැමෝටම ගෝල් ඉලෙක්ට්‍රොනික් YouTube එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මේ අපි කරලා තියෙන්නේ ඩීහයිඩ්‍රේටර් මැෂින් එකක්. මේක ඩ්‍රයර් කියලත් කියනවා. මේ මැෂින් එක කරලා තියෙන්නේ අපිට අපෙන් කස්ටමර් ඉල්ලුවේ මේක බත්, ඒ වගේම ඔය හොටෙල්ස් වලින් අයින් කරන ඉඳුල්, එළවලු වගේ දේවල් වේල ගන්න. මේක අපි සත්තුන්ට කන්න දෙන්න තමයි මේ මැෂින් එක හදලා තියෙන්නේ. ඒක හින්දා මේ මැෂින් එක මං කරේ ගැල්වනයිස් බොක්ස් බාර් සහ ඇලුමිනියම් නෙට් එකක් යොදාගෙන, ඒ වගේම හොඳ ඩබල් ග්ලැඩින් කරලා, හොඳ ටෙම්පරේචර් කන්ට්‍රෝල් එකක්, හොඳ ටයිමර් එකක්, හොඳ හීටර්ස්, හොඳ ෆෑන්, හොඳම ක්වොලිටි බඩු යොදාගෙන තමයි මේ මැෂින් එක කරලා තියෙන්නේ. මේ මැෂින් එක ඔයාලට අපෙන් 1,10,000කට වගේ මුදලකට ගන්න පුළුවන්. ඔයාලා ඇත්තටම දන්නවා මාකට් එකේ ඩීහයිඩ්‍රේටර් මැෂින් සාමාන්‍ය ලොකු ප්‍රයිස් වලින් යන්නේ. මේකේ ට්‍රේ එකක් තියෙනවා, අඩි තුනහමාරක් පළලයි, අඩි 3ක් දිගයි. සාමාන්‍ය මේ වගේ මැෂින් එකක් කරන්න ගියොත් මීට වඩා ලොකු කොස්ට් එකක් යනවා. ඒක හින්දා අපි සාධාරණ ගානකට මේ මැෂින් එක දීලා තියෙනවා. ඔයාලට මේ වගේ මැෂින් අපිත් එක්ක කතා කරලා ගන්න ඕන නම් අපේ නම්බර් එකට කතා කරන්න බිංදුවයි හතයි එකයි නවය තුනයි විසිහතරයි තිස්හය. ගෝල් ඉලෙක්ට්‍රොනික් පේජ් එක තියෙනවා Facebook. ඒකෙන් ඔයාලට ඕන විස්තරයක් ගන්න පුළුවන්. නැත්නම් අපේ YouTube එකේ අපේ නම්බර්ස් ඔක්කොම දාලා තියෙනවා. අපේ නම්බර් එකට කතා කරලා ඔයාලට අවශ්‍ය විදියට මැෂින් එක හදා ගන්න පුළුවන්. මේ මැෂින් එක කරලා තියෙන්නේ අපි ඉඳුල් වගේ දේවල් වේලන්න හින්දා ඒකට අදාළ විදියට තමයි මේ මැෂින් එක කරලා තියෙන්නේ. පළතුරු, ඒ වගේම පොල් ඕන දෙයක් වේලන මැෂින් එකක් අපෙන් කරගන්න පුළුවන්. ඒ මැෂින් වලට ස්ටීල් පාවිච්චි කරනවා. ඔයාලට ඕන නම් මේ නෙට් එක, ෆ්‍රේම් ඔක්කොම ස්ටීල් වලින් අපෙන් කරගන්න පුළුවන්. ඒ අදාළ විදියට තමයි අපි වැඩේ කරන්නේ. ඔයාලට මේ වගේ මැෂින් එකක් කරගන්න ඕන නම් අපේ නම්බර් එකට කතා කරන්න බිංදුවයි හතයි එකයි නවය තුනයි විසිහතරයි තිස්හය. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. Thank you very much.